හෙලෝ යාළුවනේ, අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පාස්වර්ඩ් එකක් දාගන්න විදිය. ඔයාලා එකටම යන්න ඕන සෙටින්ග්ස් වලට. සෙටින්ග්ස් වලට ගිහිල්ලා ඔයාලට තියෙනවා ඇකවුන්ට්ස් කියලා ටැබ් එකක්. ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ සයින් ඉන් ඔප්ෂන්ස් වලට යන්න. ඊට පස්සේ ඒකේ ඔයාලට ඕන පාස්වර්ඩ් එකක් දාගන්න පුළුවන්. මම මේකේ තෝරනවා පාස්වර්ඩ් කියන එක. ඊට පස්සේ ඇඩ් කියන එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පළවෙනි දෙකේම එකම පාස්වර්ඩ් එක ටයිප් කරගෙන දෙවෙනි එකේ වෙන පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ නෙක්ස්ට් කරලා ෆිනිෂ් දෙන්න. ඊට පස්සේ ඔයාලට ඒකෙන් කට් වෙලා ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් ෂට් ඩවුන් කරන එක ගාව තියෙනවා ලොක් කියලා එකක්. ඒක උඩ ක්ලික් කරලා ඔයාලා ආයෙ ඕපන් කරලා ඔන් කරලා බලන්න ඒක වැටිලාද ඒ පාස්වර්ඩ් එක හරිද කියලා.